කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා ඔයගොල්ලෝ ගාවට. ඉතින් ගොඩක් දවසක් ඉඳන් කට්ටිය මට කියනවා hair mask එකක් කරන විදිය පෙන්වන්න කියලා. ඉතින් මං හිතුවා hair mask එකක් කරාට ඒක විශේෂ hair mask එකක් කරන්න ඕනේ කියලා. ඔයගොල්ලෝ හැමෝම වගේ දන්න ඉන්දියාවේ සුප්‍රසිද්ධම රංගන ශිල්පිනියක් වන ප්‍රියංකා චෝප්‍රාගේ එයාගේ කොණ්ඩේට කරන hair mask එකක රෙසිපි එකක් මේ ළඟදී අන්තර්ජාලයට එකතු කරලා තිබ්බා. ඉතින් මම හිතුවා ඔයගොල්ලොත් එක්ක මේ රෙසිපි එක බෙදා හදා ගන්න ඕනේ කියලා. ඉතින් මගේ කොණ්ඩේට මම උනත් පාවිච්චි කරලා තියෙනවා මේ hair mask එක. ඉතින් ගොඩාක් හොඳ hair mask එකක්. ඉතින් අපි ගිහිල්ලා බලමු එහෙනම් කොහොමද මේ hair mask එක කරන්නේ කියලා. ඉස්සෙල්ලා මේ hair mask එකට මම බිත්තරයක් එකතු කර ගන්නවා. බිත්තර කියන්නේ ඇත්තටම අපේ කොණ්ඩේට ගොඩාක් පෝෂදායී ඉන්ග්‍රීඩියන්ට් එකක්. ඉතින් කොණ්ඩේ කන්ඩිෂනර් කරන්න ඒත් එක්කම කොණ්ඩේ ෂයින් එකක් එකතු කරන්න, හොඳ ප්‍රෝටීන් පදාර්ථ එකතු කරන්න බිත්තර අපිට උදව් වෙනවා. මේත් එක්කම ඊට පස්සේ මම මේකට එකතු කරගන්නවා යෝගට්. යෝගට් කියන්නේ ඇත්තටම අපේ කොණ්ඩේට හොඳ මොයිස්චරයිසින් ප්‍රමාණයක් එකතු කරන, ඒත් එක්කම අපේ කොණ්ඩේ growth එක වැඩි කරන්න උදව් වෙන, කොණ්ඩේ ෂයින් එක වැඩි කරන්න උදව් වෙන, ඒත් එක්කම dry and damage hair එකක් තියෙනවා නම් අන්න ඒ hair එක නැවත රිපෙයාර් කරන්නත් අපිට යෝගට් උදව් වෙනවා. මේත් එක්කම අපිට මේ සඳහා මීපැණි එකතු කරගන්නත් පුළුවන්. මීපැණි කියන්නේ ඇත්තටම කොණ්ඩේට ගොඩාක් හොඳ ෂයින් එකක්, ඒත් එක්කම ෆ්‍රිසිනස් එක අයින් කරලා කොණ්ඩේ ගොඩක් සොෆ්ට් කරලා අපේ ස්කැල්ප් එක පවා හෙල්දි කරන්න උදව් වෙන ඉන්ග්‍රීඩියන්ට් එකක්. ඉතින් මෙන්න මේ ඉන්ග්‍රීඩියන්ට්ස් තුන තමයි මේ hair mask එකට මම එකතු කරලා හොඳින් මිශ්‍ර කරගන්නේ. ඉතින් ඔයාගේ කොණ්ඩේ ටිකක් දිග කොණ්ඩයක් නම් ඔයාට පුළුවන් යෝගට් ප්‍රමාණය වැඩි කරන්න. මම අද මෙතනදී පාවිච්චි කරේ එක යෝගට් එකයි. හැබැයි ඔයාලට පුළුවන් ටිකක් වැඩිපුර එකතු කරගන්න. හරි, එහෙනම් දැන් අපි පටන් ගමු. දැන් hair mask එක ready. ඉතින් මම හොඳට ඉස්සලම කොණ්ඩේ පීරගත්ත ගැට නැති වෙන්න. ඉතින් ගැට නැති වෙන්න පීරගෙන හිටියම් මෙන්න මේ වගේ තමයි තියෙන්නේ, සිංහ බහුවේ නංගි වගේ. හරි. දැන් මම මෙන්න මේ වගේ hair brush එකක් පාවිච්චි කළා මේ mask එක හොඳින් හිස් කබලේ සිට මගේ මුළු කොණ්ඩේටම මේක ආලේප කරගන්න. හරි, දැන් මෙන්න මේ විදිහට hair mask එක apply කරලා මේක මිනිත්තු 20ක් විතර අපේ කොණ්ඩේ තියලා wash කරලා දාන්න ඕනේ. ඉතින් මෙන්න මෙහෙම තමයි අපි hair mask එක කරගන්නේ. ඉතින් මම මිනිත්තු 30ක් විතර කොණ්ඩේ මේ mask එක තියන්න තියලා හොදලා wash කරලා ඉවර කරලා කොණ්ඩේ set කරගත්තා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති ගොඩක් හොඳ bounce එකක් තියෙනවා. ඒත් එකම කොණ්ඩේ ගොඩක් හොඳ smooth. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට මේ hair mask එක සතියකට එක දවසක් වගේ දාන්න පුළුවන් නම් ඉතාමත්ම හොඳ වාසි ප්‍රයෝජන ගොඩක් ලබා ගන්න පුළුවන්. ඉතින් මේ මම අද එකතු කරපු පරිමාණවන් වලට පොඩ්ඩක් එහා මෙහා ඔයගොල්ලන්ට කරගන්න පුළුවන්. කැමති නම් ගොඩක් dry and damage කොණ්ඩයක් තියෙනවා නම් යෝගට් ටිකක් වැඩිපුර දාන්න පුළුවන්. සමහර දවස්වලට මම යෝගට් දෙකක් එකතු කරන වෙලාව තියෙනවා. අද එකක් තිබිච්ච හින්දා තමයි එක යෝගට් එකක් එකතු කරේ. ඉතින් ඔයාලට කැමති නම් යෝගට් ටිකක් වැඩිපුර එකතු කරන්නත් පුළුවන් මේ hair mask එකට. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් මේ hair mask එක try කරලා බලන්න. try කරලා බලලා මට කියන්න කොහොමද ඔයගොල්ලෝගේ කොණ්ඩෙත් smooth කරගත්තේ කියලා. ඉතින් එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. මම හිතනවා මේ වීඩියෝ එකට ඔයගොල්ලෝ කැමැත්තෙන් ආසාවෙන් බලන්න ඇති. ඒත් එකම අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. දැන් මම channel එක subscribe කරලා තාමත් channel එක subscribe කරලා
නැත්තම් ඒත් එක්කම ඉස්සරහට කොයි වගේ වීඩියෝස් ඔයා බලන්න කැමති කියලා පල්ලෙහා වීඩියෝ එකේ තියෙනවා කමෙන්ට් බොක්ස් එකක්. අන්න ඒ කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. බයි.